ආයි හැමෝටම good morning මේ අද අලුත් vlog එකක් තියෙනවා මේ අද යන්නේ කළුතරම තමයි මේ හිතන කළුතර කිව්වට දැන් කළුතර බස්නාහිර පළාතෙන් සබරගම පළාතට මේ පැත්ත ආයි තියෙනවා දැන් අපි යන ට්‍රිප් එක අද යන්න ඉන්නේ අපි ප්ලෑන් කරගෙන පහියංගල යන්න ඕන මාකලි ඇල්ල බලන්න යන්න ඕන සහ වෙලාව තිබ්බොත් කළුගල ආරණ්‍ය සේනාසනයක් තියෙනවා අන්න ඒක බලන්න යන්න මේ එහෙම තමයි යන්නේ මේ ඔය එන ගමන් අපිට පොඩ්ඩක් ලස්සන ලොකේෂන් එකක් හම්බුණා මේ එතනත් පොඩ්ඩක් බලලා යන්න නවතිනවා මේ කලින් vlogs වල ගනිද්දි intro එහෙම ගන්න ඕනේ හරියට පොඩි අවුල් තිබ්බා දැන් මේක ඉඳලා වගේ හරියට හදාගෙන යනවා මේ අද කට්ටියක් ඉන්නවා කට්ටිය අර යනවා vlog එක start කරගෙන එන ගම මේ හරියට වල වෙනවද දන්නේ නැහැ මේ හරිය තියෙනවා මේ කටුකොල්ලද කටුකොල්ල වල සාමාන්‍යයෙන් මේ ඔය වතුර අදිනවා කියලා ප්‍රශ්නයක් තියෙනවානේ ඒ කියන්නේ ඔය ලින් එහෙම හින්දෙනවා ඒ ප්‍රශ්නයක් නම් මම හිතන්නේ තාම නම් මෙහෙ නෑ වතුර පාරවල් එහෙම යනවා ගඟක් එහෙම අපි අංගපාන මෙතන ඩ්‍රෝන් ෂොට් එකක් ගන්න ටයිම් එක නැහැ අපි ගමන යන ගමන් මේ මග ලස්සන දෙයක් දැකලා නැවැත්තුවේ ඉස්සරහට ගන්න පුළුවන් බැටරි එකක් තියාගන්න බෑ මේ මෙතන තියෙන පොඩි පාලමක් ටිකක් පරණ පාලමක් මේකේ නමක් නම් නැහැ වාඩ එනකොට මේ දැන් අපි අගලවත්ත පාරින් මේ යන්නේ මේ මට තැන නම් මතන්නේ හරියටම මොකක් හරි අපි මැප් එකේ දාන්න වාඩ ඩිස්ක්‍රිප්ෂන් එකේ ආව දැන් විස්තර ටික එතන තියෙනවා පරණත් නේද අරවලින් හදපු පාලමක් ඊට පස්සේ යටින් යනවා සුපිරි වතුර පාරක් පද්දෙන්නක් ගන්න අනල අද vlog එකට ඉන්න අලුත් යාළුවෝ ජනුක දෙහෙත් ඉන්න සුපුරුදු මුණ අලුත් එක්ක එක්කන හිරුෂ වතුර පාරක් තියෙනවා ඔයාලා වෙනවනේ වෙනවා ඉන්නයි අතර කට්ටිය ගිටාරයක් ටියුන් කරනවා හොඳයි අපි දැන් යන්නේ කොහෙටද මාකලි ඇල්ලට අපි යන්නේ අපේ ඩ්‍රයිවර් ඉන්න ඉස්සරහා ඒක පේනවා ඔබ වරම්පත් අපිට පේන්නේ සාමාන්‍යයෙන් පාර කැලේට ගිහලාද කැලේ පාරට ගිහලාද කියලා කියන්න බෑ කැලේ සාමාන්‍යයෙන් දෙකම වෙලා තියෙනවා ඔයගොල්ලන්ට පේනවා අපි බලමු ඉස්සරහට ගියාම ඔයගොල්ලන්ට පෙන්වන්න පුළුවන් අපිට මේ ජනුකුඹ කරා කතා ගන්න අපි පොට්ටේකට ආවනේ හරි ඇති නේ පත්තිය බහිනවා ඊයේ ගිලින් බහුල ස්ථානයක ඔන්න නාන්න නම් බෑයක් කියලා උතර දින්නේ පරිස්සම් නෙවෙයි අත්තට තියෙන බලන්න දෙයක් නෑ ඉතින් සැරේ ගන්න තමයි තියෙන්නේ වෙනවනේ අඩුවට කොන්ටෙන්ට් එක මේ පඩි හදලා තියෙන එක්කෙනා පොඩ්ඩක් නෑ ඒක මං හිතන්නේ දුරත් එක්ක තමයි මෙතන බෑවුම වැඩි නිසා ගොඩක් දුරට දාන්න බැරි නිසා තමයි එහෙම කරලා තියෙන්නේ ඒක මුඩ දෙන්නේ යෝ ආච්චි කෙනෙක් වගේ ආවොත් නම් මේ බහින්න බෑ වඩාගෙන බහින්න ඕන අඩි දෙකක් විතර එක පඩියක් උසයි ඒක සාමාන්‍යයෙන් අනුතරණය කරන්නන්ටම තමයි හදලා තින්නේ සාමාන්‍යයෙන් මේක අපිට පෙන්නේ පැන තමයි යන්න තියෙන්නේ අපේ අර ඉස්සරහින් ගමන් සාකරුවා මියා තමයි කොයි ගියත් කඩාගෙන යනවා ඉස්සරහින් ආයෙත් පැනලා ඔන්න පහළට වැස්සා මේ ඇවිල්ලා ඉන්නේ මාකලි ඇල්ලට මාකලි ඇල්ලේ දැන් මෙතන view point එකක් තියෙනවා මේ ඕන කෙනෙක්ට පරිස්සමෙන් බලන්න පුළුවන්
මේ කණ්ඩි ගාන ඉඳලා බලන්න දෙයක් නැහැ. පඩි පෙලක් තියෙනවා. හැබැයි පොඩ්ඩක් පඩි පෙල නගින්න නම් අමාරුයි. ගාවුම් පොඩ්ඩක් වැඩි. ඔය වයස එක්කෙනෙක් වගේ නෝනම් ටික පරිස්සමෙන් බහින්න ඕන මේ ගාවුම වැඩි. දුවිලේ යෝ පේනවනේ. ඩ්‍රෝන් ෂූට් එකක් ගමු කොහම හරි. ඉන්න එනවා මේ හරියට. යෝ. ජනක මොනවද කියන්නේ? මෙතන මෙහෙමයි මේ පැත්තේ ඉඩමක් ගන්නවා හිටවා MBPS 60ක් තියෙනවා මෙතන. තප්පරේ ස්පීඩ් එක හොඳයි. ඉන්ටර්නෙට් ස්පීඩ් එක. ඉතින් මේ වගේ තරක ඉඩමක් ගත්තත් වටිනවා ඇත්තටම. ඉඩමක් ගමු. මේ දුවිල්ල වගේ එනවා මේ පින්න කැමරාවටත් වෙනවා මම හිතන්නේ. ඔයාලට පේනවද දන්නේ නැහැ. ඩ්‍රෝන් එක ගාවම ඩ්‍රෝන් එක ගොඩක් පාස් කරන්න බැරි වෙන ප්‍රශ්නයක් තමයි තියෙන්නේ. පින්නක් එනවා ඩ්‍රෝන් එකට આવොත් සමහර විට මේ අවුලක් වෙන්න පුළුවන්. උඩින් ඩ්‍රෝන් ෂොට් එකක් දාන්න. එහෙනම් ඩ්‍රෝන් ෂොට් එකම හම්බ වෙයි. හති දදා ඔන්න නගින උඩට මාත් ඒක මං ඔන්න උඩට යනවා ඒවත් දන්නෙත් නෑ ඊට මාකෙල්ලේ නැගලා ඇවිල්ලා තින්නේ හොඳ ගණන් මේ බහිනේ නම් පුළුවන් නගින්න ගත්තාම මේ පඩි පට්ට උසයි ඔය ටිකක් පඩි නගින්න අමාරු කෙනෙක් ඉන්නවනම් පොඩ්ඩක් තව කට්ටියක් එක්ක ඉන්න නැත්නම් අමාරු වෙනවා නැගලා බහින්න හොල්ල ටිකක් නැගලා බැස්සම අමාරුයි කට්ටිය මේ දැන් කන්න ලෑත් වෙලා ඉන්නේ මෙතන මේ එතන නිකන් නිස්කලංකයි කවුරුත් නැහැ ඒ හින්දා මේ ටේප් එකේ කන්න පුළුවන් ගෙදර කට්ටිය ඇවිල්ලා කට්ටිය කනවා දහන්න මේ අනිත් ඒවා හරි පුදිනවා පාන් තියෙනවා සමුද ඒ තීල්ලක් තියෙන අතපය හොදන්න පුළුවන් නාන්නත් පුළුවන් තීල්ලෙන් එන වතුර පාරක් එනම් පාරක් නාන්න පුළුවන් පල්ලෙහාට ඔව් පල්ලෙහාට බැස්සොත් ඕනට එකපාරක් නාන්න පුළුවන් ජීවිතේට නාන අන්තිම පාර ඒක කියන්න නැද්ද එහෙනම් අපි කාලා ඊළඟ තැනින් බ්ලොග් එකට සෙට් කරමු අපි යන්න හදන්නේ දැන් පාහියංගලට කට්ටිය ඉන්නවා අනේ අපිට පාරක් පොඩ්ඩක් එකපාරක් වැරදුනා ආයි මේ අපි පාහියංගලට ආවා පාහියංගලට ආපුවම මේ මාමා කෙනෙක් කතා කරලා කිව්වා දැන් අපිට එතන ඩ්‍රෝන් ෂූට් එකක් කරන්න බෑ මොකද මේ එතන දෙබරු ඉන්නවා දෙබර වද ඇවිස්සුනොත් එහෙම ලොකු විනාශයක් වෙනවා මේ ඒ හින්දා අපිට ඩ්‍රෝන් ෂූට් එකක් කරන්න බෑ අපිටත් මේ සමහර දේවල් ඔයාලට පෙන්වන්න බැරි වෙයි. අවිල්ලා තමයි ඒවනම් බලන්න ඉන්නේ. ඔයාලට පුළුවන් තරම් අපි මේ GoPro එකෙන් ගත්ත වීඩියෝස් එක පෙන්වන්න. ඒකෙන් තමයි ඩීටේල් එකක් ගන්න වෙන්නේ. ඒතර අපිට මේ වෙන දියල්ලක් වගේ තමයි ඩ්‍රෝන් එකෙන් ගන්න වෙන්නේ. කට්ටිය යනවා. වාහන පාකින් තිබ්බ පල්ලෙහා.
එච්චර කට්ටිය නැහැ මේ නිස්කලංකයි. මේ එහෙනම් අපි ගලවුට්ට ගිහිල්ලා නැත්නම් වෙනම තැනක් හම්බුනොත් එහෙම මේ ඔයාලට එතනදී වීඩියෝ එකක් ගන්නවා. උදාහරණයක් කියලා කියනවා මේ ගල් පඩි වල තියෙන මොන හරි ලියලා. ඔතන මම හිතන්නේ මේ පන්සල හදන්න ආධාර කරපෑගෙන නම් වගේ මට නම් බී. එහෙමනේ. මට හිතෙන්නේ මේ වගේ දෙයක් තමයි වෙලා තියෙන්නේ. අපි කූඩල්ලෙක් නම් දැක්කේ නැහැ. කූඩල් දන්නේ කූඩල්ලු නැහැ වගේ. පාරවල් දෙකක් තියෙනවා වගේ තමයි පේන්නේ. ගිහින් තමයි හරියටම බලාගන්න ඉන්නේ. අපි පඩි වලින් නැගලා නිකම් පාරෙන් බහින්න යන්නේ. ඒක අපිට කියන්න බෑ තාම. අපි උඩට ගිහින් තමයි හරියටම කියන්නේ. අපි දන්නේ නැහැ උඩට ගිහින් තමයි හරියට 100ක් කියන්නේ. ඊළඟනේ කට්ටි ඉන්නවා. මොකද? වාහනින් આવත් මෙතනට එන්න පුළුවන්. හැබැයි අපිට නම් ඉන්න හම්බුනේ නැහැ. විශේෂ අවශ්‍යතාවය තියෙන කෙනෙක්ට අවසරයක් අරගෙන ඉන්න පුළුවන් වෙයි බොහෝ දුරට. මේකෙත් යන්න පුළුවන්. මේ පඩිවල හොඳයි. අර නැහැ කියලා. මේ ආදිවාසී දාපු. අර දැන් හදපුවා. හරි ගියා. දැන් බීච් එකේ පීන්න තියෙන මේ විදිහනේ. අහංකෝ. මේ කම්මියක් තියෙන ඕන හයිකින් කරගන්න. අපි දැන් භාගයක් විතර නැගලා තින්නේ මේ උඩ හරියට එද්දී නම් පඩිවල ගොඩක් හොඳයි කියන්නේ. හොඳට නඩත්තු කරලා තියෙනවා. මේ හරියට පේනවා ගල මේ ඩ්‍රෝන් යවන්න බෑ දෙබරවද තියෙනවා. දෙබරුව විශ්වොත් මුකුත් කරගන්න බෑ මේ. අයියෙන් කෑ ගහන්නත් බෑ. අපිට මේ වීඩියෝ එක දාන්න බැරි වෙයි එහෙම වුණා. එහෙම තමයි සිද්ධ වෙන්නේ. සමා වෙන්න. ඒ නිසා අපි ඉඩාරම් තියනවලු කිතුල් තුබ්බා අපි ගෙදර ඔක්කොම අපි ගෙදර තියෙනවා. පහියංගලෙන් නෝන තවුලන් ඒවත් දාන්න. අක්කපාන තියෙනවා. අක්කපාන වලි කුකුල්ලෝ ඉන්නවා කියලා තියෙනවා. අපි තව දැක්කේ නෑ. වලි කුක්ක දැක්කේ නෑ. පස්සෙන් නම් කුකුලෙක් එනවා අමු කුකුල. මේ මෙතන ෆොටෝ එකක් ගමු. හරිම ලස්සනයි සීන් එක. බුදුටියක් නෙමෙයි. අම්මා මේක නම් හිටියා කිව්වහම ඉතින් විශ්වාස කරන්න නැතුව ඉන්න බෑ. ඉන්න බැරි ඉගෙනට වල යකෝ අලියෙක් දාන්නේ. අලි නෙමෙයි අලි ඉස්පෙක්ටර් දාන්නේ. මම හිතන්නේ ඔය ගල දිගේම වතුර බේරෙන්නේ. නෑ නෑ අර කටාරම වගේ කපලා නෑ ස්වභාවික කටාරම. ස්වභාවික කොහොම හරි කටාරමක් බලු අපි බලු බුස් කෙනෙකුත් ඉන්නවා. බලු යාළුවෙක් ඉන්නවා. පයිද දන්නේ. මෙතන මේ වැලි එහෙම මේ කෑ ගන්න. මෙතන ඔය ඉස්සෙත් දාන්නත් බෑ දෝංකාර දෙනවා. දිබරු විශ්වුත් එහෙම දුවන්න පාරකුත් නැහැ. ඒ හින්දා මෙතන හෙන්නවා ඉඩක් තියෙනවා. නිකන් ප්ලේන් එකක් බාන්න එකට. ඕ. ඒවත් දන්නේ. එයා මොකද දෝංකාර. කෙනින් ස්ටෑන්ඩ් බැසීමෙන් වලකිනවා. ඔයාලට පේනවද දන්නේ නැහැ මේ. මෙතන අයියෙන් කතා කරන්නත් බෑ. එහෙමනොත් වොයිස් ඕවර් එකක් දාන්න ගෙදරකින් පුළුවන් වෙයිද දන්නේ නැහැ. මේ මෙතන මේ වතුර වැහලා නැහැ අවුරුදු ගානකින්. මේ යට තියෙන වැල්ල නිකන් දූවිල්ල වගේ. ඒ ඉබන් ඒ වැඩේ ගන්න ගොඩක් ෆෝටෝ ගහනවා නේ. මිස්සු බං. එහෙමනම් ඉතර දැක් එන්නේ. මේ ෆොටෝ ගන්න. ඒ ගලන්නේ බලමු. කුඹල් ගල් තියෙනවද බලන්න. හැම තැනම කුඹල් ගල් තියෙනවා. ස්වභාවික තියෙනවා. චතුර ගියදී දෙනෙත් තාලියද? ඔයාලා අල්ලන්නත් බා අපි දීගිරි කුරුටු කියනකෝ වගේ ලයින්නත් එන්න ඊට පස්සේ. ඒ කුඹල් ගල් තියෙනවා පේනවා. අර සම්පූර්ණයෙන්ම වගේ ඊයනුගේ උන්ට ඉතින් වෙන තැන නෑනේ. අපේ ගෙදර ආදන්නේ. අපේ ගෙදර පරණ කුඹල් ගල් නැත්නම් අවුල් ලස්සන මේකක් ගහතේ කොමට ෆෝන් එකක් දුන්නා වගේ. බලන්න පේනවද? මම ජේටු එක හොඳයි. මේ පැත්ත ලයිට් නේ හොඳට එනවා. ඔයාලට පේනවද දන්නේ දැන් නම් හොඳටම දාඩිය නාලා ඉන්නේ මේ ගොඩක් උඩර නැගලා. අවුරුදු 37000 පැරණි දෙයක් හම්බුණා. ඔහොම පාත් කරන්න මෙන්න තියෙනවා පැන්ඩෝල්. මෙන්න අවුරුදු 37000කට විතර පරණ 37000කට පෙර තමයි ඔබ තියලා තියෙන පැන්ඩෝල් මේක. හොඳයි. ඔලු එකක්ම හොඳ වෙන්නේ නැති. මේ පහියංගලේ ඒක දාලා යන්න එපා. ඒ වගේ බලුවට නම් කරන්න එපාවිල්ලා මේ වගේ තැන්වල මොකද ඔය සමහර වෙලාවට කැනීමටත් බාධා වෙනවා. මේ මෙතන ඇත්තටම හෙනම ඉඩක් තියෙනවා. ඔයාලට කැමරාවට පේන්නේ නැති වෙයි. මේ මොකද වයිඩ් ඇන්ගල් දැම්මත් ඉච්චර ගන්න බෑනේ.
මිනිස්සු 100කට 200කට කිසි ප්‍රශ්නයක් නැතුව ඉන්න පුළුවන්. කුඹල් ගෙවල් තියෙනවා. හැමතැනම කුඹල් ගෙවල් තියෙනවා මේ. ඒ කියන්නේ උන්ට ඔය වගේ ගල් වෙනකන් ඉතින් කොහොමවත් කරන්න පුළුවන්. ගියක් හදන්න. හැමතැනම තියෙන කුඹල් ගෙවල්. ඔයනේ. එනම පැරණියක් ඇති ඉතින්. එහෙනම් අපි අර මේ ඇටකට තියනවලු බලන්න පුළුවන් වුණොත් දැන් යනවා මේ පැත්තට බලන්න පුළුවන් වුණොත් ඒකත් පිළිවෙලට දාන්න. යන්න පුළුවන්. ඒක නයි යන්න බෑ වගේ. වවුල්ලුත් තියෙනවා. අපි ඕගොල්ලෝ වෙනුවෙන් ඔන්න පොඩ්ඩක් ගිහලා බලන්න. මොකද්ද බං මේ අලිච් ඇටකට උයි. යන්කෝ බලන්න දෙන්න මොකක්ද කියලා. අර අයියෙන් හංකෝ. මේ අලි බං අලි ඉස්කබ. ප්ලාස්ටෝ පැරිස්ද නැත්නම් ඇත්තේවද? අලි ඉස්කබලක් මෙතනින් හමු වුණේ කොහොමද? මේ වවුල්ලු ඉන්නවා. ඉතින් මාන්ද වෙයි මේ පොඩ්ඩක් ඉන්න. ගියා. ඉති ටෝච් කරලා මාත් යනවා. අපි දැන් මේ බින්ගිෂාක් වගේ යන්නේ. ඕල වෙලුම තමයි මේ යන්නේ. මෙතන ඇත්තටම හින්නම් පුස් ගඳයි මේ. ටෝච් එක අල්ලන්නේ. මොනවද විතර වගේ තියෙන්නේ? මේ බං දොඹෑටනේ. දොඹෑට. එළියටම දොඹෑට. ටෝච් එක අල්ලන්න කවුරු හරි මට මොකුත් පේන්නේ නැහැ. ඔළුව වදිත් දන්නේ මේක කොහොම වෙයිද දන්නේ. ටෝච් එක ඇල්ලුවොත් ඔයාලට නම් පේන්නේ නැහැ මං හිතන්නේ. මට මේ වවුල් ඉඳලා තියෙන උන් දොඹෑටකින් හැල්ලා මේ ගුහාවක් ඇතුළේ යන්නේ. දැන් ඔක මම කොහොමද දාන්නේ? ඒ අම්මට උඩේ අම්මා මෙන්න වවුල් ගුහාවක්. හරි රවුලන්නේ මූක් කරනවා. කෑ ගන්නවා කෑ. අපිට පේන ප්ලාස්ටෝ වල පොපොකුත් තියෙනවා. වවුල්ලු ඉන්නවා පුදුම විදිහට. අරගේ දොර ඇහුවා. දොර වෙන්නේ අරගේ ගිවා. ඔව් කඩන. දැන් ওই දොර හරි. විස්තරය අහන්. अरे थोड़े बहुत फोटोज टेक दो. ओके. सही है ना. කළුගල සේනාසනයට යන්න තමයි මේ යන පාර තමයි. බලමු. ගිහිල්ලාම තමයි බලන්න එන්නේ. අපේ ටාගට් එක කොහොම හරි යන්නේ තමයි. ආයි වෙලේ දාලා හරි කොහොම හරි උඩින් ගිහිල්ලා හරි ඔයගොල්ලන්ට අද අපි ආරණ්‍ය සේනාසනයට යන්න තමයි බලන්නේ.